ගියසරේ අපි බැටල් එකට ළමයි තෝරනකොට හිතපු කාරණා වලට වඩා ටිකක් එහා ගිය කාරණා අපි මේ සාරේ කල්පනා කරා. එක කාරණාවක් තමයි බැටල් එකට එන ගීතය ඒ අපි මේ බැටල් එකේ ඉන්න ළමයි දෙන්නටම පහසු වෙන ආකාරයේ ගීතයක් විය යුතුයි කියන එක. ඒ දෙන්නටම කම්ෆර්ටබල් වෙන්න ඕනේ කියන එක. දෙවෙනි කාරණාව ඒ ගීතේ ඒ දෙන්නගම රේන්ජ් එකේ තියෙන්න ඕනේ කියන එක. ඊළඟ කාරණාව ඒ දෙන්නගෙම ටැලන්ට්ස් පුළුවන් තරම් ඒ ගීතය ඇතුළේ ඉදා දක්වන්න පුළුවන්ද කියන කාරණාව ඊළඟ කාරණාව. ඒතර අවසාන කාරණාව මේ බැටල් එකට දාන තරඟකරුවෝ දෙදෙනා මේල් ෆීමේල් වුණත් මේල් මේල් වුණත් ෆීමේල් මේල් වුණත් මොන විදිහට ආවත් ඒ දෙන්න එක මට්ටමේ ඉන්න ඕනේ කියන එක තලෙන්තුව වශයෙන්. ඒ කියන්නේ ගොඩාක් ලොකු වෙනසක් ඇති නොකර ඉන්න අපි උත්සාහ කරා මේ දෙන්නම එක මට්ටමේ හැකියාවන් තියන අය. එකම විදිහේ වයිබ් එකක් තියන අය තමයි යොදවන්න හිතුවේ. මොකද එතකොට තමයි මේක සාධාරණ විනිශ්චයක් දෙන්න පුළුවන් වෙන්නේ. ගොඩාක් දුර්වල කෙනෙකුයි ඊට වඩා හොඳ කෙනෙකුයි බැටල් තරඟ වටේට දැම්මා කියලා අපි බලාපොරොත්තු වෙන දේ අපිට ලැබෙන්නේ නැහැ. ඒක මේ තරඟාවලිය ඇතුළත් සිද්ධ වෙන්න හොඳ නැති දෙයක් කියලා මම පෞද්ගලිකව විශ්වාස කරනවා. ඉතින් ඒකෙන් තමයි මම උත්සාහ කරේ හැමතිස්සෙම එකම මට්ටමේ ඉන්න දෙන්නෙක් ටැලන්ට් එක අතින් සහ රේන්ජ් එක අතින් එහෙම එකට මූ කරන්න තමයි අපි උත්සාහ කරේ. ඇත්තටම මගේ ටීම් මෙම්බර්ස්ලා ගැන මම ඉතාම සතුටුයි. සෑහෙන සතුටුයි. මොකද මේ එකක් තමයි අර යම් යම් ප්‍රශ්න සහිත දරුවෝ සිටි ගමන් අපිට හම්බු වෙනවා මේ තරඟාවලිය ඇතුළේ. නමුත් වාසනාවකට මගේ ටීම් එකේ එහෙම අය නැහැ මම දන්න තරම. අනිත් එක ඉතින් හැමෝටම උදව්පදව කරගෙන කියන හැමෝම හරිම එක ටීම් වර්ක් එකක් විදිහට මේ වැඩේ බාර අරගෙන තියෙන්නේ. බැටල් එකේදී වුණත් හැමතිස්සෙම අපි මේගොල්ලන්ට කියන දෙයක් තමයි බැටල් පාර්ට්නර්ට උදව් කරන්න හැමතිස්සෙම. මේ අන්‍යෝන්‍ය වශයෙන් උදව් කර ගැනීම හරහා තමයි තමන්ගේ ජයග්‍රහණය කරා යන්න පුළුවන් වෙන්නේ කියන එක සාර්ථකව. ඉතින් ඒක නිසා තමයි කවුරු මම හිතන්නේ නැහැ කවුරුත් තනිත් එක්කෙනා පරයායන් උත්සාහ කරනවා කියලා වේදිකාව උඩ වුණත් තමන්ගේ ටැලන්ට් එක උපරිමයෙන් පෙන්වන එක ඇරෙන්න. ඉතින් මම හිතන්නේ මේ ඒ පැත්තෙන් මම බොහොම සතුටුයි මගේ ටීම් එක ගැන. මේ පාර බැටල් රවුන්ඩ් එකේ ලොකු වෙනසක් කරන්න බලාපොරොත්තුවක් තියෙනවා. මම කියපු විදිහට ටැලන්ට්ස් මැච් කරද්දී ඇයි මේ දෙන්නව එකට දැම්මේ කියලා මිනිස්සු අහන මට්ටමට අපි ගෙනල්ලා තියෙනවා. ඒ කියන්නේ දෙන්නම ඉතාම හොඳයි. මේ කවුරු දුර්වලයි කියලා කියන්න බෑ. බැලු බැල්මට දුර්වලයි කියලා මෙයාට වඩා මෙයා හොඳයි කියලා පේන්නේ නැහැ. සෑහෙන ස්ටඩි කරලා තමයි දෙන්නගෙන් වඩාම හොඳ කවුද කියන එක මේ තෝරලා විනිශ්චය කරන්න සිද්ධ වෙන්නේ. ඉතින් ඒ මට්ටමට තමයි මේ සැරේ ඇත්තටම බැටල් රවුන්ඩ්ස් ගෙනහලා තියෙන්නේ. කියන්නේ එකම විදිහේ හොඳම දෙන්නෙක් තමයි ඒ යම්සි බැටල් මේ වටයක් සඳහා යොදවලා තියෙන්නේ.